Hello guys, welcome back to my channel. ඉතින් අද ඔබ ප්ලේ කරගෙන ඉන්නේ Block Crazy. Okay guys, ඉතින් මං කලින් වීඩියෝ එකක් දැම්මා මේකේ. ඉතින් ඒක මං ලස්සන ගමක් හොයාගත්තා. ඉතින් ඒ ගම මං අතහැර දාලා තව ගමක් හොයාගත්තා. මේ තියෙන ඒ ගම. මේ පැත්තට නම් අර පොඩ්ඩක් අර වැලි වලින් තමයි හැදලා තියෙන්නේ, අර කාන්තාරයක් වගේ. මට අන්න අර පැත්තේ නම් හොඳට තියෙනවා. අර ඔයාලා මෙන්න මේ හරිය. මේ අපිට අලුත් ගමක් හම්බුණා. මේ ගමේ නම් අර ගෙවල් තියෙන්නේ අර නිකන් අර මේ වැලි පාටින්ම තමයි. ඉතින් ඒකත් පාට මේ ලිඳක් තියෙනවා මෙතන. තව මෙතන මෙන්න මෙතන එකක් තියෙනවා. ඒ ගහන්න පුළුවන් අපිට. මං ගාව තිබ්බේ වගේ එකක්. බලමු. මේ තියෙන්නේ මං ගාව තියෙන මේ වගේ එකක්. අපි ඒකත් ගලව ගමුකෝ ඔයාලට කියලා. ඉතින් මේ ගම තියෙන්නේ පාට. මෙන්න ගයිස් ගෙයක්. අම්මට සිරි පල්ලෙහා පට්ටට හදලා තියෙන මේ. ඊ බොත්තම් එහෙම ගලව ගමු. මේගොල්ලන්ට මොකද ඒ බොත්තම්? මට තමයි බොත්තම් අවශ්‍ය වන්නේ. ඇත්ත මේ බොත්තම් මොකටද ඕන වෙන්නේ කියලා දන්න කට්ටිය පහළ කමෙන්ට් එකක් දාන්න එන්න. ඕකේ මේක ගලව ගමු. මේකත් ගලව ගමු. බොත්තම් මෙච්චර මොකටද අප්පා මූන්ට? ඕකේ මේ අපි මේකත් ගලව ගමු. අද පොඩ්ඩක් වොයිස් එක පොඩ්ඩක් අර ලස්සනට ඇහෙන එකක් නෑ. පොඩ්ඩක් හෙමිරිසාව හැදිලා. එහෙනම් මෙතන වං ගෙඩියක් තියෙනවා, ඒකත් දාගමු. වං ගෙඩියක්ද? එතනත් එකක් තියෙනවා. ඒකත් දාගමු. මෙතනත් ලොකු ගෙදරක් තියෙනවා. ලොකු ගෙදරක් නෙමෙයි මේක මොකද්ද? සවලකුත් තියෙනවා. ඒකත් ගලව ගමු. ඒක පෙට්ටිය පිටින්ම ගලව ගමු. ඉතින් මං මේ කලින් වර්ල්ඩ් එක නෙමෙයි, මේ අලුත් වර්ල්ඩ් එකක් හරිද? මල්ලි මේ ගෙදර ඔයාගේද? කමක් නෑ. ලොක් කරලා දාලා ගියා ඌ. අපි තව පොඩි ගෙයක් හොයාගමු. මේ පැත්තේ නම් අපිට පදිංචි වෙන්න බෑ. ආතර තියෙන ගෙයක් හරි. මල්ලි එහාට යනවා පොඩ්ඩක් මෙතන හිටන් ඉන්න. මෙන්න මේ පොඩි මොකද්ද මේ? මේ ලාව? මේකත් ගලව ගමු. ඒ මොකද්ද මේ කූඩුවක් වගේ ගන්නෙ? එකක් හරි ගලව ගමු. පට්ට වෙලා යනවා ගයිස් ඒක ගලවන්න. අම්මට සිරි. අර මොකෙද්ද ගයිස් අර? අර ලොකු ඇඟ තියෙන එකක් අයන් බෑන් මොකද්ද? අයන් මෑන්ද? අනේ මතක නෑ උගේ නම. ඌ එනව නේද? කුක් කර එක නෑ. අපි මේක ගලව ගමු. මේ ලාවකට වැටුණොත් නම් ඉවරයි. අයියෝ අපරාධික සරව ගලව ගත්ත හදමු. අද පොඩ්ඩක් වෙලා යන ඒවා කඩලා තියෙනවා මං වැඩියෙන්ම. මං ස්කිප් කරන්නෙත් නෑ පොඩ්ඩක් ඔයාලා වීඩියෝ දිගට ඕන කියලා කිය කමෙන්ට් දාන්න ඕනේ ඔයගොල්ලෝ. ඉතින් තමයි මම පොඩ්ඩක් තියාගෙන ඉන්නේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන වීඩියෝ ලයික් පාර අතරිය නේද? ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන ලයික් පාරක් දාගෙන යාළුවන්ට බන් ෂෙයා පාරක් දාන්න. හරි ගයිස් මේ මම මේ පැත්තේ තියෙන පොල් කතා කරත්තා. මෙතන තියෙන එකත් කඩාගත්තා. මේක කඩාගමු. අර බලන් ඉන්න මම මේ කඩාගෙන යනකම්. මම පිදුරු තියෙන පිදුරු නම් මං ගාව තිබ්බා. ඒ අපිට ඕනේ නෑ හින්දා. අඳක් තියෙනවා, අඳක් තියෙනවා, ඒක ගලව ගමු. ඕකේ මෙන්න මේක ගලව ගමු. මේ ඕකේ දැන් රෑ වෙනවා, ටිකක් ටික ටික රෑ වෙනවා. අපි තව පොඩි ගෙදරකට රිංගමු. අම්මට සිරි අයන් මොන් ඉන්නවා. ගෙට රිංග ගත්තා නම් හරි. ඉතින් මේක තැනක් තියෙනවා. ඒකත් ගලව ගමු. ඒක අපිට අවශ්‍ය වෙනවා. ඉතින් පොඩ්ඩක් කඩාගෙන යන් බලන්න. මේ ගෙදර මගේ නෙමෙයි. ඔය බලන්න මං හිතන්නේ කුහකයි කියලා. කුහක වුණාට ඉතින් පොඩ්ඩක් කපටි වෙන්නත් එපා ඉතින්. නැත්තම් මේ සමාජයේ ජීවත් වෙන්න බෑ මයින්ක්‍රාෆ්ට් එකේ. ඔය කරනෝනේ. එන්න එන්නම රෑ වෙන. මෙතන මොකක්ද තියෙනවා? ඒකෙන් මට වැඩක් නෑ. දැන් මං මේකට ගිහිල්ලා හොඳට සැපට නිදා ගන්න. හප්පට උඩ සොම්බියෙක් එනවා ගයිස්, සොම්බියෙක් එනවා අම්මෝ. මං දෙක් අර මනුස්සයෙක් පස්සෙන් පන්නගෙන එනවා. අද දාගත්තා නිදාගත්තා. නිදාගමු. එහෙනම් ගයිස් මම වීඩියෝ එක මෙතන එන්ඩ් කරන්න. වීඩියෝ එක හිතන දේ පහළ කමෙන්ට් එකකුත් දාන්න යන්න. එහෙනම් ගයිස් අලුත් වීඩියෝ සෙට් එක මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්..